Blender tutorial series එකේ 9 වෙනි වීඩියෝ එකේ 3 වෙනි පාර්ට් එකත් එක්ක තමයි ඔයගොල්ලෝ ඉන්නේ. කලින් වීඩියෝ එකේදී වීඩියෝ දෙකේදී මම ෆෝන් මොඩල් කරන හැටි, රූපක මොඩල් කරන හැටි කතා කරා. මේකෙදි මම නයිට් පොඩ්ඩක් පැත්තකින් තියලා බිෂොප් කොහොමද කරන්න කියලා කතා කරන්න. සියලුම දේවල් යූස් කරන ටූල් හිතන විදිය කොහොමද පටන් ගන්න සියලුම දේවල් මේ වීඩියෝ දෙකේදී කතා කරලා තියෙන ඉන් ඩීටේල්. ඔගොල්ලෝ අනිවාර්යෙන් මේ වීඩියෝ දෙක බලලා ඉන්න මේකට එද්දි. මේකේ මම එච්චර ඉන් ඩීටේල් කතා කරන්නේ නැහැ. මේකේ වෙන ප්‍රශ්නයක් තියෙනවා අපිට කතා කරන්න වෙන. ඒක තමයි ඉන් ඩීටේල් කතා කරන්නේ. ඒක තියෙන්නේ අන්තිමේට. ඕකේ එහෙනම් මෙතන අපේ රූක් ඉන්නවා. එයාව අපි රීනේම් කරගමු රූක් කියලා. රූක් සෙලෙක්ට් කරලා F2 ප්‍රෙස් කරාම රීනේම් කරන්න පුළුවන්. රූක් කියලා ටයිප් කරලා මම ඕකේ එන්ටර් ප්‍රෙස් කරනවා. හරි දැන් මම මොඩල් කරගන්න යන්නේ බිෂොප් ෆ්‍රන්ට් වීව් එකේ මම ඉන්නේ. මෙතන මේ රින වයි උඩ ක්ලික් කරලා ෆ්‍රන්ට් වීව් එකට යන්න පුළුවන්. නැත්නම් නම්බර් පෑඩ් එක ප්‍රෙස් කරලා ෆ්‍රන්ට් වීව් එකට යන්න පුළුවන්. මම මුලින්ම කර්සර් එක මෙයාගේ මැදට ගන්නවා. මේ හරිය වගේ කර්සර් ටූල් එකෙන් අයින් වෙනවා. මම සිලෙක්ෂන් බොක්ස් එක අරගෙන shift A ප්‍රෙස් කරලා mesh ගිහිල්ලා සිංගල් වර්ඩ් එකක් ඇඩ් කරගන්නවා. මේ කොහොමද මේ ඇඩ් ඔන් එක ඔන් කරගන්නේ, ඇයි මෙහෙම කරන්නේ, සියලු දේවල් කලින් වීඩියෝස් වල කතා කරලා තියෙන්නේ. EX වලින් මේක මේ හරියට වගේ එක්ස්ට්‍රූඩ් කරගන්නවා. EZ වලින් පොඩි එජ් එකක් දෙනවා. මේ හරියට පොඩි ඇන්ගල් එකක් දෙනවා. EZ වලින් පොඩි එජ් එකක් දෙනවා. මේ ටික කලින් විදියම තමයි, කිසි වෙනසක් නැහැ, අලුත් දෙයක් නැහැ. මෙතනත් මම ෆ්ලැට් වෙන්න ගන්නවා EX වලින්. මෙතන පේනවා ඇති පොඩි කර්වි ගතියක් තියෙනවා, ඇන්ගල් එකක් තියෙනවා. මේ ඇන්ගල් එක දීලා මෙතනත් පොඩි ඇන්ගල් එකක් තියෙනවා වගේ පේනවා. ඒක ඇත්තට ප්‍රශ්නයක් නැහැ. මෙතනත් ඇන්ගල් එකක් තියෙනවා. පොඩි මූවමන්ට්ස් වලට යන්න පුළුවන්. shift එක ප්‍රෙස් කරගෙන mouse එක drag කරාම ෆෝන් ගෙනම් මම මෙතන වෙනම ස්ෆියර් එකක් ඇඩ් කරා මෙතෙන්ට. මේකෙදි එහෙම කරන්න ඕනේ නැහැ. මේකෙදි මේ ෂේප් එක මම එහෙම කන්ටිනියු කරන උඩටම. මෙයාගේ ෂේප් එක හරියට එන්න ඕන නිසා මම වර්ඩ් ගොඩක් දීලා ෂේප් එක ගන්න try කරනවා. මේකට සබ්ඩිවිෂන් සර්ෆේස් මොඩිෆයර් එක දැම්මම ලස්සනටම ෂේප් වෙලා එනවා. මම අන්තිම වර්ඩ් එක X වලින් මේ ගන්නට වගේ දෙන්නම්. දීලා ඒක select කරලා තියෙන්නේ side panel එක අරගෙන මෙතන X වලට 0 දෙනවා. මේක දෙන්නේ ඇයි, කොහොමද දෙන්නේ, සියලු දේවල් මම කතා කරා කලින් වීඩියෝ බලලා ඉන්න. හරි empty එක අයින් කරගෙන select all කරලා M press කරලා merge by distance දෙනවා. remove 0 words is, ඒ කියන්නේ එක මත එක වැටිච්ච word තිබිලා නැහැ. select all කරලා තියෙන්නේ. මෙතන modifier properties වලට ගිහිල්ලා add modifier
මම දෙනවා screw modifier එක. ඒක හරි. ඊට පස්සේ මම ඔයගොල්ලෝ සමහරක් විතර දැකලා ඇති bishop එකේ මෙතන මේ විදිහට කට් එකක් තියෙනවා පොඩි. මම යන්නම් object mode එකට. මේක pencil tool එක, annotate එක. pencil tool එක අරගෙන මේ ඔයගොල්ලෝ කරන්නේ මම මේ කියලා දෙන්න හදන්නේ මෙන්න මේ වගේ කට් එකක් තියෙනවා. ඔයගොල්ලෝ සමහරක් විතර දැකලා ඇති. මෙතන කැපිලා මේක through එහා පැත්ත පේනවා front view එකෙන් බලද්දී. ඒ කට් එක කපා ගන්නෙ කොහොමද? ඒක එක විදිහවලට පුළුවන්. දැන් මේ වගේම අපිට මේ කට් එක මොඩල් කරගෙන words delete කරලා face delete කරලා කට් එක හදා ගන්න පුළුවන්. ඒ වගේ පොඩි පොඩි විදි ගොඩක් තියෙනවා. මෙතනදී මම කියලා දෙන්න ලේසි විදිහක්. ඒක තමයි වෙන ඔබ්ජෙක්ට් එකකින් තවත් ඔබ්ජෙක්ට් එකක් කට් කර ගැනීම. වෙන ඔබ්ජෙක්ට් එකක් ගෙනල්ලා ඒක මෙතන උඩින් තියලා ඒකයි මේකයි ඒ දෙකටම මොඩිෆයි එකක් දාලා කට් කරගන්න එක. මම pencil tool එකෙන් අයින් වෙන්න. හරි. ඒ මොඩිෆයි එක තමයි boolean modifier එක. මෙතන තියෙන boolean modifier එක. වෙනම add-on එකකුත් තියෙනවා Blender වල bool tool එක කියලා. boolean modifier එකෙන් වෙන දෙයම තමයි වෙන්නේ. නමුත් ඊට වඩා පොඩ්ඩක් advanced. ඒ දෙකෙම වෙන්නේ කොහොම හරි object දෙකක එකතු කිරීමක් හෝ අඩු කිරීම. object දෙකක් එකට එකතු වෙන විදිහ හරි එකකින් අනිත් එක කැපෙන විදිහ හරි මේ වගේ කතන්දරයක් තමයි ඒකේ තියෙන්නේ. අපි බලමු. මුලින්ම මෙතන උඩ edit වලට ගිහිල්ලා preference ගිහිල්ලා ඒ ටික එක ඒ විදිහටම දාගන්න. වැරදිලා press උනේ. preference ගිහිල්ලා add-ons ගිහිල්ලා bool කියලා මෙතන type කරගන්න. එතන එනවා object යටතේ bool tool එක. ඒකට ටික් එක දාගෙන save කරගන්න. ඊට පස්සේ side panel එක open කරාම මෙතන edit යටතේ අපිට bool tool එක බලා ගන්න පුළුවන්. කලින් හිටිය item වල එතන edit වලින් bool tool එක තියෙනවා. හරි. දැන් මම ඉස්සෙල්ලා annotate Android pencil එක අරගෙන ඇඳ විදියට මෙතන අපි මොන වගේ ඔබ්ජෙක්ට් එකක් ගත්තොත් හොඳද මේක කට් කරන්න. හැමෝටම මේක තේරෙන්න ඕනේ මොන වගේ ඔබ්ජෙක්ට් එකක්ද තියෙන්නේ කියලා. cube එකක් තමයි මෙතෙන්ට ඕන වෙන්නේ. මේ වගේ cube එකක් හැටියට තමයි මේක කට් වෙලා තියෙන්නේ. ඕකේ. එහෙනම් මම cube එකක් ඇඩ් කරනවා. shift A press කරලා mesh cube මෙයාව ගානට කට් වෙන්න ඕන තැනට අපි place කරගන්න ඕන. මුලින්ම S press කරලා මම mouse එක drag කරොත් හැම පැත්තෙම හැම dimension එකකින්ම මේ විදිහට මෙයාව scale up down කරන්න පුළුවන්. S press කරලා shift එකයි Z එකයි press කරාම Z එකෙන් හැර අනිත් axis වලින් විතරයි scale up down වෙන්නේ. ආයෙත් කියලා දෙන්නම්. අදාළ object එක select කරලා S press කරාම හැම පැත්තෙම මෙයා scale up down වෙනවා. S press කරලා shift එකයි Z එකයි press කරලා අතහැරියාම shift එකයි Z එකයි press කරාම press කරගෙන මේක කරන්න ඕනේ. press කරාම Z වලින් හැර අනිත් axis වලින් මෙයා scale up down වෙනවා. මම මේ ගානට ඔය ගන්න මොකද මේ කට් එක හීනි. මම Z වලින් කරේ නැත්නම් මට Z වලින් ඔය ගානට දිග තියා ගන්න ඕනේ. GZ වලින් මේ හරියට ඔය ගන්න. GX වලින් මෙතනට ඔය ගන්න. සමහර bishop ලගේ පොඩි මේකට angle එකක් තියෙනවා කට් එකන. මම ඒකක් දෙන්නම් RY වලින්. හරි. දැන් මේ විදිහට කට් කරොත් එහෙම අපිට මොකද්ද output එක විදිහට ලැබෙන්නේ? මේ විදිහට කට් කරොත් අපිට hole එකක් තමයි හැදෙන්නේ. මේ cube එකේ හැඩේ තියෙන hole එකක් පල්ලෙහාට මේ හරියට කැපිලා තියෙනවා තමයි පේන්නේ. අපි මේක දෙපැත්තට scale කරගන්න ඕනේ y වලින්. SY press කරලා මම දෙපැත්තට මේ ගානට ඔය scale කරගන්නවා. දැන් පේනවා ඇති මෙතන මෙන්න මේ edge එකෙන් edge එකෙනුයි මේ පැත්තේ මේ edge එකෙනුයි කට් කරගන්න පුළුවන්. හරි. front view එකට යනවා. bool tool එක දාන්න යන්නේ. bool tool එක දාද්දි පොඩි විශේෂත්වයක් තියෙනවා. මුලින්ම select කරලා තියෙන්න ඕනේ කපන object එක. දෙවෙනියට shift එක press කරගෙන select කරන්න ඕනේ කැපෙන object එක. ඒ දෙකේ විදිහට select කරලා මෙතන
එඩිට් වලින් සයිඩ් පැනල් එකේ එඩිට් වලින් බෝල් ටූල් එක මම දා ගන්නවා. ඔටෝ බූලියන් බ්‍රෂ් බූලියන් කියලා තියෙනවා. බ්‍රෂ් බූලියන් එකෙන් තමයි අපි මේ වැඩේ කරන්නේ. ඩිෆරන්ස් එක දීලා බලනවා මම. හරි. ගානට කැපිලා තියෙනවා අපිට පේනවා. ඊතර මේ ටික් එක දාගෙන අපිට හයිඩ් ඔබ්ජෙක්ට් කරන්න පුළුවන්. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා මෙතන පේන හෝල් එකක්. කියන්නේ එතන වැහිලා නැහැ කොහොමද ඒක කරන්නේ? හරි. බූල් ටූල් එක දැම්මාම මෙන්න මෙතන modifier properties වල අලුත් modifier එකක් ඇඩ් වෙලා තියෙනවා පේනවා bui tool කියලා. ඒකේ difference තමයි අපි දීලා තියෙන්නේ. මෙන්න මෙතන solver option එක වල fast දුන්නාම මේ විදියට අපේ එතන සම්බන්ධන එතන වැහෙනවා. නමුත් පොඩි අමුත්තක් පේනවා මේ වටෙන්. අපි බලමු ඒක කොහොමද අයින් කරගන්නේ කියලා. මෙතන මම apply කරගන්නේ නැහැ දැම්මම. පොඩි කතාවක් තියෙනවා කරන්න. දැන් සුපුරුදු පරිදි මේකට අපි දාමු subdivision surface modifier එක. rook bishop select කරලා තියෙන්නේ. modifier properties වල උඩට ගිහිල්ලා subdivision surface එකක් දාමු. දාලා මම levels දෙකක් වගේ දෙනවා. මේ ටික නම් හරි. හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මෙතන මේ edge එකත් subdivide වෙලා curve වෙලා තියෙනවා කියලා පේනවා. කොහොමද ඒක නැති කරගන්නේ? ඒ කියන්නේ අපි මේ කට් එක කරාට පස්සේ subdivision surface modifier එක දැම්ම නිසා ඒ cutting edges වල අපිට curvy ගතියක් බලා ගන්න පුළුවන්. එහෙනම් අපි කට් එක කරන්න කලින් තමයි subdivision surface modifier එක දාන්නේ. හරි. එහෙනම් steps කීපයක් back ගිහිල්ලා අපිට ආයේ කට් එක දෙන තැනට ගිහිල්ලා ඊට කලින් subdivision surface modifier එක දාලා ඊට පස්සේ අපිට මේ bool tool එක use කරන්නත් පුළුවන්. නැත්නම් ලේසිම විදිය තමයි මෙතන තමයි bool tool එක තියෙන්නේ. ඊට පල්ලෙහෙන් තමයි subdivision surface modifier එක තියෙන්නේ. subdivision surface modifier එක දැන් නිසා ඒක පල්ලෙහාට එන්නේ. මේක දාපු පිළිවෙලට තමයි මේ ටික පල්ලෙහාට තියෙන්නේ. මුලින්ම screw එක, ඊට පස්සේ bool tool එක, ඊට පස්සේ subdivision එක. මම මෙතන මේ dot වර්ගයක් තියෙන ඒකෙන් අල්ලලා subdivision surface modifier එක bool tool එකේ උඩට ගන්නවා. හරි. එතකොට ගානට මේ ටික ෆ්ලැට් වෙනවා. අපිට ඕන වැඩේ වෙනවා. නමුත් පොඩි අවුලකට තියෙන්නේ මෙතන මේ shape එකේ වෙනස් වීම වෙනසක් පේනවා. මම මුලින්ම screw modifier එක apply කරගන්නවා. subdivision surface modifier එකත් apply කරගන්නවා. bool tool එකත් apply කරගන්නවා. හරි. දැන් බලමු මෙතන shade smooth දීලා shade smooth දුන්නාම අර විදිහටම ප්‍රශ්නේ විදිහටම තියෙනවා. මෙතන නම් කළු පාට වෙලා නැහැ. shade flat දීලා බලමු. shade flat දුන්නාම මෙතන හරි. නමුත් මෙතන levels ටික පේනවා. කලින් වීඩියෝ එකේ මම ඒක කතා කරේ නැහැ. මෙතන අපිට අවශ්‍ය වැඩ දෙකම කරගන්න ඕන නම් shade auto smooth දුන්නාම මේ විදිහට මේ polygons උත් පේන්නේ නැති වෙලා shape වෙනවා. මෙතන තිබ්බ ප්‍රශ්නේ හරියනවා. හරි. එහෙනම් bishop ගේ වැඩේ හරි. ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරන්නම් knight මම අන්තිමට කතා කරන්නේ king queen king ඉන්නවා. queen ගෙත් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අමුතු shape එකක් තියෙනවා. king ගෙත් අලුත් object එකක් තියෙනවා. බලමු අපි මේ ප්‍රශ්න කොහොමද විසඳගන්නේ කියලා ඊළඟ වීඩියෝ වලින්. වීඩියෝ එක නවත්තන්න කලින් වැදගත්ම දෙයක් කියන්න තියෙනවා. මේක අත්‍යවශ්‍ය දෙයක්. කලින් වීඩියෝස් වල මට සඳහන් කරන්න බැරි වුණා. කොහොමද ප්‍රොජෙක්ට් එකක් සේව් කරන්නේ? කලින් මේක මොඩල් කරපු කට්ටියට මේ ප්‍රශ්නේ ආව නම් ඒගොල්ලෝ එක ක්‍රමයක් හදා බලන්න ඇති. අනිත් software වගේ තමයි මේකෙන් සේව් කරන්න තියෙන්නේ same process එකමයි. කොහොමද මේක සේව් කරගන්නේ? control shift s press කරාම මේ වගේ අපිට window එකක් එනවා. අපිට අදාළ place එක තෝරලා මේකේ සේව් කරන්න පුළුවන්. මම හිටියේ මෙතන. ඔයගොල්ලෝ කැමති තැනක සේව් කරගන්න. මෙතන මේ මම කලින් සේව් කරපු ටික මේ තියෙන්නේ. untitled 5 කියලා ෆයිල් නේම් එක ඒගොල්ලොම දීලා හැබැයි රතු පාට වෙලා තියෙනවා මේ ලයින් එක. ඒ කියන්නේ මේක සේව් කරන්න බෑ. මොකද untitled 5 එකෙන් තව ෆයිල් එකක් තියෙනවා. මෙන්න මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා අපිට මේකේ නම්බර් එක වැඩි කරගන්න පුළුවන්. untitled 6 කරලා
නැත්තං ඔයගොල්ලන්ට කැමති නමක් දෙන්න පුළුවන් මම 1 2 3 තියාගන්න එතකොට ස්ටෙප්ස් ගානත් අපිට හරියටම බලා ගන්න පුළුවන් නිසා 6 දීලා save as දෙනවා ඒ අපි අලුත් ෆයිල් එකක් විදිහට සේව් කරද්දි දැන් තියෙන කරන්ට් ෆයිල් එකටම සේව් කරද්දි නෝමල්ම විදිහට තමයි control s press කරාම saved untitled 6 කියලා දැන් ඉන්න ෆයිල් එකටම අලුත් සේව් එක වදිනවා හරි ඔය ටික තමයි අද කතා කරන්න ඉන්නේ එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු